අයිබෝන් අපි වෙබ්සයිට් එකක් කොහේ හරි වෙබ් සර්වර් එක හොස්ට් කරාට පස්සේ යම් හේතු නිසා ඒ වෙබ්සයිට් එක ඩවුන් වෙන්න එහෙම නැත්නම් ඔෆ්ලයින් යන්න පුළුවන්. ඉතින් ඔයා වෙබ්සයිට් එකක් කරගෙන යන කෙනෙක් නම් ඔයාගේ වෙබ්සයිට් එක ඩවුන් වෙන වෙලාවට ඔයාට ඒ ගැන දැනගන්න පාවිච්චි කරන්න පුළුවන් සර්විස් එකක් ගැන තමයි අපි මේ වීඩියෝ එකේ කතා කරන්න යන්නේ. ඔයා Google වලට ගිහින් වෙබ්සයිට් Uptime monitoring කියලා සර්ච් කරොත් මේ සඳහා ඔයාට පාවිච්චි කරන්න පුළුවන් වෙබ්සයිට් කිහිපයක්ම හොයාගන්න පුළුවන්. නමුත් මම මේ වීඩියෝ එකේ කතා කරන්න යන්නේ මම දැනට පාවිච්චි කරන site 24/7 කියන වෙබ්සයිට් එක ගැන. මේ වීඩියෝ එක කරනවට ඒ වෙබ්සයිට් එකේ මට කිසිම පේමන්ට් එකක් නම් ලැබෙන්නේ නැහැ. මම ඒගොල්ලන්ගේ සර්විස් එක ගොඩක් කල් පාවිච්චි කරන නිසා මට හිතුණා මේක ඔයගොල්ලන්ටත් ප්‍රයෝජනවත් වෙයි කියලා. හරි එහෙනම් ඔයාලටත් මොකක් හරි වෙබ්සයිට් එකක් තියෙනවා නම් මොනිටර් කරන්න ඔයාලට තියෙන්නේ මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා sign up button එක ක්ලික් කරලා account එකක් create කරන්න. ඊට පස්සේ sign up කරාම ඒගොල්ලෝ ඔයාලට මේ screen එක display කරනවා. ඒකෙන් select කරන්න website කියන එක. ඊට පස්සේ ඔයාලට monitor කරන්න ඕන website එකේ details ටික මෙන්න මේ field හතරේ enter කරන්න. අපි කියමු my website. ඊට පස්සේ අපි දෙමු URL එක. මම කියන්නම් bestjobslk.com. ඊට පස්සේ check frequency එක අපිට දෙන්න පුළුවන් 5 minutes. එහෙම නැත්නම් ඔයාලට කැමති interval එකක් දෙන්න පුළුවන්. ඊළඟට select කරන්න monitoring locations. ඒ කියන්නේ මොන රටවල් වලින්ද ඔයාගේ වෙබ්සයිට් එක ඇක්සස් කරන්න try කරන්න ඕනේ කියලා ඔයාලට select කරන්න පුළුවන්. මම select කරන්නම් මෙතන world wide locations කියන එක. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක save කරන්න. මේ අනිත් ඒවා දාන්න අත්‍යවශ්‍යම නැහැ. save කරලා ඊළඟට එන screen එකේ ඔයාලට පුළුවන් skip to monitor dashboard කියන option එක select කරන්න. හරි. දැන් ඔයාලට මෙතන මේ තියෙන ඔයාගේ dashboard එක ඔයාලට බලන්න පුළුවන් site එකේ performance එක කොහොමද කියලා. ඉතින් ඔයා මේක setup කරාට පස්සේ හැම විනාඩි 5කට සැරයක්ම ඒගොල්ලෝ අපේ වෙබ්සයිට් එක වැඩ කරනවද කියලා check කරලා බලනවා. ඉතින් හදිස්සියේ අපේ වෙබ්සයිට් එක down වුණොත් ඒගොල්ලෝ අපිට email එකක් එවනවා මෙන්න මේ වගේ අපේ වෙබ්සයිට් එක down කියලා. ඊළඟට අපේ වෙබ්සයිට් එක ආයෙමත් up වුණාම අපිට message එකක් එනවා වෙබ්සයිට් එක up කියලා. ඊට අමතරව මේ වෙබ්සයිට් එකට login වෙලා ඔයාට detail reports එහෙම බලන්න පුළුවන්. එතකොට ඔයාගේ වෙබ් හොස්ට් එකේ performance එක හරි නැත්නම් ඔයාට තීරණය කරන්න පුළුවන් වෙනත් reliable web server එකකට ඔයාගේ වෙබ්සයිට් එක move කරන්න ඔයාගේ වෙබ්සයිට් එකේ තියෙන වැදගත්කම අනුව. දැන් ඔයාට පේනවා මෙතන මට select කරන්න පුළුවන් duration එක මොකද්ද? උදාහරණයක් හැටියට බැලුවොත් last month select කළා ඔයාට බලා ගන්න පුළුවන් පහුගිය මාසය ඇතුළත මේ වෙබ්සයිට් එක කොච්චර down වෙලා එහෙම නැත්නම් වැඩ කරන්නේ නැති වෙලා තියෙනවද කියලා. ඉතින් මේ free version එක ඔයාට basic website එකක් monitor කරන්න හොඳටම ඇති. මේකට ගෙවන්න අවශ්‍ය නැහැ. ඉතින් මීට අමතරව ඔයා මේකට login උනේ නැති වුණත් weekly summary report එකක් ඔයාට ඒගොල්ලෝ එවනවා. ඒකට ඔයාට බලා ගන්න පුළුවන් පහුගිය සතිය ඇතුළත ඔයාගේ website එකේ performance එක කොහොමද කියලා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඔයගොල්ලෝ පාවිච්චි කරන මීට වඩා හොඳ වෙබ්සයිට් මොනිටරින් සර්විසස් තියෙනවා නම් මේ වීඩියෝ එකට පහලින් කමෙන්ට් කරලා අපේ අනිත් යාළුවොත් එක්ක ෂෙයා කරන්න කියලා මම ඉල්ලන්න කැමතියි. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයගලන්ට සුබ දවසක්.